ඔබව ක්ලියර්මන් සමගින් විසුරි නැවත පැමිණීම වලක්වයි දැන්මට අහංකන්න දෙයක් නැහැ අද වෙනකොට පාස්කු පරීක්ෂණය කාපට් එක යට ගහලා පරීක්ෂණය පිටිපස්සට දාන්න යන්න එපයි කියලා කාඩිනල්තුමා රජයෙන් ඉල්ලීමක් කරා මේ රජය එදා කිව්ව විදියට නෙමෙයි අද පරීක්ෂණය කරන්නේ අපි ඉතාමත් පෑදීලිව එදා හිටපු ස්ථාරෙමයි ඉන්නේ ආස්කු ප්‍රහාරයේ සම්බන්ධව වැඩිකරුව වෙච්ච වැඩිකරුව වෙන සියලු දෙනාට දඬුවම් කරන්න ඕනේ මං හිතනවා නොබෝදේනකින් පාස්කු ප්‍රහාරය පිළිබඳ සොයන කමිටියේ වාර්තා වෙනවා කාඩිනල් උන්වහන්සේ පැහැදිලිවම කියනවා මේ යන පරීක්ෂණ විශේෂයෙන්ම දේශපාලනයට අදාළව දේශපාලන ගොදුරක් බවට පත් කරන්නට ඒක යොමු කරලා තියෙන්නේ කියලා අපි රජය කිසිසේත්ම දේශපාලන වාසියක් මේකින් ගන්න බලාපොරොත්තු වෙන්නේ අනිත් එක මේ මේ දේශපාලන දඩේ මෙන්නෙත් නැහැ මේ පරීක්ෂණ වලට අපි අත ගහන්නේ නැහැ රජයක් හැටියට ගියා ආණ්ඩුව අත ගැහුවා ටෙලිෆෝන් කෙරුවා නඩුකාරණ කතා කෙරුවා පොලිසිය එහෙල නිදා සීඅයි ඩිරෙක්ටර් කතා කෙරුවා ඉතින් අපි ඒවා දැක්කා මේ මේ ඇති වෙච්ච තත්ත්වය මොකද්ද කියලා ඒ නිසා පැහැදිලි අපි කියනවා මේ අයට දඬුවම් කළ යුතුමයි දඬුවම් කළ යුතු තැන ජනාධිපතිතුමත් රජයත් අපි අගමැතිතුමත් සම්පූර්ණ මේ වෙනුවෙන් පෙනී හිටිනවා ඊළඟට අපේ කාඩිනල් හිබිපාන උන්වහන්සේට ඔබතුමාලගේ ආණ්ඩුවෙන් මඩ ගැව්වා හරෙන් ප්‍රනාන්දු එකවරක් නෙමෙයි තුන්වරක් කාඩිනල් හිම්පාන්ට අපහාස කෙරුවා රංජන් රාමනායක අපි පැහැදිලි කරන අපිට මේ විශ්ව සංශෝධනය කරන්න මේ රිෂාඩ් බදුදින්ගේවත් ඒ ආයේ මන්ත්‍රීවරු කිසිසේත්මත් මේ ප්‍රශ්නේ යට ගහන්න අපි පාවිච්චි කරන්නේ නැහැ තමුන්නාංශය තමයි කාඩිනල් හිමිපාණ්ඩ තමුන්නාංශයගේ පක්ෂයයි තමයි බැන්නේ උන්වහන්ස දේශපාලනය කරන්න කියලා ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාට මේ උදව් කරන ප්‍රකාශ කරන්න කියලා ඔබතුමාලා කිව්වේ ඒ නිසා අපි දේශපාලන වාසි ගන්නවා කියලා කියන්නේ වදත් කරන්න හදන්නේ ඔබතුමායි ඒක අදටත් හෙලා දකින්නවද හරෙන් ප්‍රනාන්දු කියපු දේ වැරදි කියලා ඔබතුමා මයික් එක ගාමෙන් පස්සේ කියන්න මන්ත්‍රීතුමනි මේක සම්පූර්ණමේ හරෙන් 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 ගාගෙන මම මිනිවරුවක් කරලා දිනන නම් මම කතෝලිකයෙක් ඇයිද හොඳ කතෝලිකයෙක් ඇයිද මම දැන් වුණා තෝරන දැනගෙන යන්න සූදානම් හැබැයි මම කිව්වා මොකද්ද ආපු පණිවිඩේ ඒ කෝල් එක ඇවිල්ලා තියෙන තාත්තට රෑ 8යි ගන්න මට කතා කරපු නැති ඔක්කොම කොමිසමේ පෙන්නවා පොරේන කාඩියල් උන්වංශගෙන මගේ තිබුණු මතේ මම ප්‍රකාශ කරා ඊට පස්සේ මම කාඩියල් උන්වංශව කියලා හම්බ වෙලා මුණ ගැහිලා කතා කරා මේක නෙමෙයි ප්‍රශ්නේ මේක අදාළත්ත දින කරුණත් එක කතා කරන්න බොරුවට මගේ මගුලක් අද ගන්න එපා අපේ අහපාලනයකට දැන් බැන්න ඒක කෙරුවා කෙරුවා කියලා ඒ කාලේ අත්තරංගුවට ගත්ත අයට අමතරව කවුරු හරි අත්තරංගුවට අරගෙන තියෙනවා තමුන්නාංශලා ආණ්ඩුවට පත් වුණාට පස්සේ 271 දෙනෙක් දැන් අත්තරංගුවේ ඉන්නවා දමනත් කියන්නේ මේ කියတာ දිසාවකට අපේ මන්ත්‍රීවරුන්ට සැකයක් තියෙනවා කාඩිනල් තුමා එක කියලා තියෙනවා මෙයාගේ හිටපු අගමැතිතුමා ගෙන්නනවා හිටපු ජනාධිපතිතුමා ගෙන්නනවා පූජිත ගෙන්නනවා හේමසිටි ගෙන්නනවා ඒගොල්ල බෝම්බ තිබ්බේ නැහැනේ ඒගොල්ල බෝම්බ තිබ්බද අපේ රජයක් හැටියට දැනට 257 දෙනෙක් රිමාන්ඩ් බාරේ තියන් ඉන්නවා 86 දෙනෙක් ඩීඕ දාලා ඉන්නවා ඩිටෙන්ෂන් ඕඩර් සහ 107 දෙනෙක් රිමාන්ඩ් එකේ ඉන්නවා එතකොට මේ සම්බන්ධයෙන් සිද්ධි 8ක් වුණා පාසු පහරේ බෝම්බ පහර 8ක් වුණා 8 ස්ථානයක ඒ 8 ස්ථාන 8ෙම තියෙන ඒ සම්පූර්ණයෙන්ම නඩු ගොනු කරලා ඒක නීතිපතිවරයා ළඟ දැන් තියෙන්නේ. ඒතකොට සවුන්දර ගිහිල්ලා මම නීතිපතිවරයාව පුද්ගලිකව හම්බ වෙනවා මේ නීති කටයුතු ඉක්මන් කරන්න. ඒකෙන්ද රජයක් හැටියට අපි සීලුම දේවල් කරලා ඉවරයි. දැන් ජනාධිපති කොමිසමත් යනවා. ඒකෙන් එන අසාක්ෂිත් අරගෙන මේක ඉතාම කෙටි කාලෙකින් ඉවර කරනවා. ඉතින් මේ ඇත්ත වශයෙන්ම මේ පාස්කු පහරේ ඇතු උනේ ඔබතුමන්ලාගේ යහපාලන රජයේ කාලේ බුද්ධි අංශය සම්පූර්ණයෙන්ම අකර්මණ්‍ය කරපු නිසා. අපිට ආරංචියක් තියෙනවා මේ පාස්කු පහරේ සම්බන්ධයෙන් ISIS එකේ සම්බන්ධයක් තියෙනවා. ඒකට ලංකාවේ පුද්දලෙක් සම්බන්ධයි කියලා ඔබතුමා එක්කගෙන දැනුවත් වෙලා ඉන්නවද නැද්ද කියලා කියන්නේ. ඒ අපි දන්නවා. ඉතින් ඒ රහස් කියන්නේ නැහැ දැන්. දැන් නඩුව දැන් බලන්න නඩුව එනකොට සමහර වෙලාවට මේ සභාවෙ ඉන්න අයත් මේ මේකට සම්බන්ධයි කියලා ඔප්පු වෙන්න පුළුවන්. ඒකෙන්ද ඒ සම්බන්ධයේ විස්තර මම දැන් කියන්නේ ඔබතුමාට. බොහුනේ තෙල් ගතියට ලීව ආයුෂ් ඇලෝ වේරා ෆේස් වොෂ්.